සුබ දවසක් ඕගොල්ලෝ හැමෝටම අද මේ දිගහැරෙන්නේ සෝවියට් දේශයෙන් කැංගරූ දේශයට කියන මගේ කතාමාලාවේ 20 වෙනි එපිසෝඩ් එක සතිය පුරාවටම දේශන ප්‍රායෝගික පන්ති වගේම පාඩම් වැඩ කටයුතු වල යෙදিলা ඉන්න එක ලේසි පහසු දෙයක් නම් නෙමෙයි යුම් පියුම් කටයුතු වගේම කඩේ ගිහිල්ලා බඩු ගේන එකත් අපි කරගන්න ඕනේනේ ඒ විතරක්ද රුසියානු භාෂාවෙන් වෛද්‍ය විද්‍යාව ඉගෙන ගන්නවා කියන එකත් අපිට විශාල අභියෝගයක්. ඒක ඉතින් අමුතුවෙන් කියන දෙයක්වත් නෙමෙයිනේ. මේ සියලු අභියෝගවලට මුහුණ දෙනකොට අපිට මානසික සුවය කියන එක සමබරව තියාගන්න අවශ්‍යයි. බොහෝ දුරට අපි සත්‍යන්තේ බාහිර දෙයක් කරලා තමයි මේ සමබරතාවය රැකගත්තේ. ඒත් ඉතින් පරීක්ෂණ වගේ දේවල් නැති කාලයක් නම් පමණයි. කාගේ හරි උපන් දිනයක් නත්තල අවුරුද්ද වගේ දේවල් සැමරුවේ පාටියක් දාලා ගෑනු ළමයි ටික එකතු වෙලා කෑම හදනවා මට හැමදාම වගේ හදන්න තිබුණේ මාළු කට්ලට්ස් පිරිම් ළමයි බෝතල් දැස්ති ක්‍රීමේ වගකීම බොහොම සතුටින් බාර ගන්නවා ලංකාවේ ළමයි වැඩි දෙනෙක් ඉන්න වෛද්‍ය විද්‍යාලයේ පස්වෙනි නේවාසිකාගාරයට තමයි හැමෝම එකතු වෙන්නේ අපේ පාටි දාන්න හැම තට්ටුවේම වෙනමම ශාලාවක් තිබුණා. කාගේ හරි කාමරයකින් සෙටප් එකක් ගෙනල්ලා පාටි එක තියෙන ශාලාව ලෑස්ති කරන්නේ සරසන්නේ ඔක්කොම කරන්නේ පිරිම් ළමයි ටික. DJ වැඩේ කරන්නේ අපේ කවුරු හරි ජේෂ්ඨයෙක්. අපේ ප්‍රීතම සින්දුනේ මයිකල් ජැක්සන්, මැඩෝනා, ජෝර්ජ් මයිකල්, විට්නි වැනි ගායක ගායිකාවෝ වගේම අල්ලා පුගචෝ වැනි රුසියානු ගායිකාවගේ සින්දු. තේරුනේ නැති වුණත් ලම්බාඩා වගේ ලතින් ඇමරිකානු ගීතත් අපේ ප්‍රීතම ගීත අතර තිබුණා. ෂෙරි ෂෙරි ලේඩි, යෝ මයි හාර්ට්, යෝ මයි සෝල් වගේ සින්දුවලට අපි නටපු හැටි අදටත් මැවිලා පේනවා. ඒ කාලේ අපිට තිබුණේ පුදුම ශක්තියක්. එලි වෙනකල් නටපු එක තමයි කරේ. කිසි කෙනෙක්ට මහන්සියක් නම් දැනුනේ නැහැ. මින්ස්ක් වල පාටි ගැන කතා කරනකොට අමතකම නොවන චරිතයක් තියෙනවා. ඒ අපේ ඉංජිනේරු විද්‍යාව හදාරපු ජ්‍යෙෂ්ඨයෙක්. ඔහු තමයි ලස්සනටම නැටුවේ. ඔහුගේ නර්තන විලාශය, නිර්ව්‍යාජ හිනාව අදටත් මැවිලා පේනවා. අවාසනාවකට ඔහු අදාපතර නැහැ. හදිසි අනතුරකින් ඔහු ලංකාවේදී මිය ගියා. ඔහුවත් මේ වෙලාවේ මම ආදරෙන් සිහිපත් කරනවා. රොක්සෙට්ගේ It Must Have Been Love සින්දුව යනකොට පිරිමි ළමයි ඉක්මනට ගෑනු ළමයෙක්ව අල්ලා ගන්නවා නටන්න. ටිකක් ලැජ්ජාවෙන් පොඩ්ඩක් හිතෙනු රොමැන්ටික් වෙලා කට්ටිය ওই සින්දුවට නටපු හැටි මතක් වෙනකොටත් හිනා යනවා දැන්නම්. අපිට එළි වෙනකම් දැනෙන්නේ නැහැ සමහර දවසට. වින්ටේකට පාටි තියෙනකොට පාටි එක තියෙන ශාලාවේ බැල්කනි එකේ දොර ඇරියාම ශාලාව ඇතුළටත් හිම හුළඟට වැටෙනවා. ඒත් සමහර වෙලාවට සීතලේම නටනවා. රුසියාව වගේ සීතල රටක රත් වෙන්න බීම නම් ඕන තරම් තියෙනවා. පාටියක් තියෙන දවසට වොඩ්කා, කන්‍යක්, බිය, ෂැම්පේන්, වයින් වගේ බීම වලින් නම් කිසිම අඩුවක් නැහැ. ඒත් කිසි කෙනෙක් සීමාව ඉක්මවලා නම් බිව්වේ නැහැ. ගෑනු ළමයින් උනත් ෂැම්පේන් වීදුරුවක්, වයින් වීදුරුවක්, බිය ටිකක් කැරෙන්න වෙන දෙයක් නම් බිව්වේ නැහැ. කොච්චර අපට නිදහසක් තිබුණත් අපි අපේ සීමාවන් දැනගෙන තමයි වැඩ කළේ. අපිව පාලනය කරන කවුරුත් හිටියේ නැති වුණාට අපිට අපිව පාලනය කරගන්න පුළුවන් හැකියාවක් සහ පරිණත බුද්ධියක් තිබුණා. රුසියාවෙන් අපිට ලැබුණ ශක්තිය ඒකයි. වගකීම් පිරීලා තිබුණේ නැති සැහැල්ලුවෙන් රුසියාවේ ගත කළ අපේ තරුණ කාලේ ජීවිතේ හොඳම කාලෙද කියලා වෙලාවකට මට හිතෙනවා. අධ්‍යාපනය ලැබුවා වගේම
ජීවිතේ හැම අභියෝගයකට මුහුණ දෙන්න වටිනා අත්දැකීම් සම්භාරයක් එකතු කරගත්ත එක අදටත් ශක්තියක්. ඒකට අපි රුසියාවට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ. මේ මම රුසියාවේ ඉන්න කාලේ ගත්ත පින්තූරයක්. හරි වෙනස් නේද? ඉතින් ඊළඟ එපිසෝඩ් එකෙන් මම ඔයගලන්ව හම්බ වෙන්න එනකල් ඔයගොල්ලෝ හැමෝම පරිස්සමින් ඉන්න. ඒ වගේම මේ එපිසෝඩ්ස් බැලුවට බොහොම ස්තුතියි.